සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් ඉන්සයිට් විත් අමිත් YouTube channel එකත් එක්ක එකතු වුණා ඔයාලා හැමදෙනාටම. ඉතින් පහුගිය සතිවල සිද්ධ වෙච්ච ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ අමුතු වැඩ නිසා ලෝකයේ පුරාම කොටස් වෙනද පොළවල් හෙල්ලිලා ගියා. කොහොමත් ඉතින් එයාට කියන්නේ මිස්ටර් අන්ප්‍රෙඩික්ටබල් කියලානේ. ඒ නිසා ට්‍රම්ප් මහත්තයා කරන කියන ගොඩක් දේවල් බොහොම අවිනිශ්චිතයි. ඒ කොහොම වුණත් ඔහුගේ ඒ පෙරලිකාර තීන්දුව తీරන නිසා ලංකාවත් ඇතුළුව ලෝකයේ පුරාම කොටස් වෙනද පොළවල් වල ඇතැම් කොටස්වල මිල ගණන් 5%ක් 10%ක් වගේ වැඩි ප්‍රමාණයකින් එක දිනක් තුල මිල අඩුවීම සිද්ධ වුණා. ඒ වගේම නැවත දවස් දෙකක් ඇතුළත මිල වැඩිවීමත් සිද්ධ වුණා. ඉතින් සමහර අය මේ ඇතිවෙච්ච අවිනිශ්චිත අවස්ථාවෙන් ලාභ ලබා ගත්තා. ඒ වගේම සමහර අය මේ අවස්ථාවට කලබලේ රියැක්ට් කරන්න ගිහිල්ලා පාඩු විදගත්තු අයත් ඉන්නවා. ඒ අතරේ සමහර අය මේ අවස්ථාව හිතාමතාම මග ඇරලා දාන්නත් ඇති. ඊට අමතරව සමහර අයට මේ අවස්ථාව මිස් වෙන්නත් ඇති. ඒ කොහොම වුණත් අපිට පැහැදිලිව කියන්න පුළුවන් දෙයක් තමයි මේ අවස්ථාව මිස් වුණු අයගේ ප්‍රමාණය සහ මේ අවස්ථාවෙන් පාඩු වින්ද අයගේ ප්‍රමාණය අනිත් අයගේ ප්‍රමාණයට වඩා වැඩි කියන එක. මොකද ඒක තමයි ගොඩක් අධ්‍යයනය වලින් පෙන්වන දේ. මාකට් එකේ පාඩු ලබන පිරිස ලාභ ලබන පිරිසට වඩා ගොඩක් වැඩි. හැබැයි මෙහෙම කිව්ව කියලා අවුල් වෙන්න ඕනේ නැහැ. ඔයාටත් කොටස් ආයෝජනයෙන් හැමදාමත් දිනන කෙනෙක් වෙන්න බොහොම ලේසි මාර්ගයක් තියෙනවා. ඒකට කරන්න තියෙන්නේ ඔයා ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකක් එහෙම නැත්නම් ආයෝජන දර්ශනයක් අනුගමනය කරන එක. දර්ශනයක් ආයෝජනය කරන්න මොකටද දර්ශනයක්? ඔව්. ඔයාට එහෙම හිතුණා නම් ඒක වැරදි. ආයෝජනයකින් දීර්ඝකාලීනව ඔයා සාර්ථක වෙන්න නම් ඔයාටම කියලා ආයෝජන දර්ශනයක් තියෙන්න ඕනේ. ඉතින් මේක ගොඩක් අය කතා නොකරන දෙයක්. ඒත් මං හිතනවා අනිවාර්යයෙන්ම අනිත් හැම දෙයකටම කලින් මෙන්න මේ කාරණේ ගැන අපි කතා කරලා ඉන්න ඕනේ කියලා. අනිවාර්යයෙන්ම ඔයාගේ ආයෝජන ජීවිතයේ තීරණාත්මක වීඩියෝ එකක් වෙයි මේක. එහෙනම් දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක මේ ඉන්සයිට් විත් අමිත්. හරි. අපි මුලින්ම බලමු මේ දර්ශනයක් කියන්නේ මොකක්ද කියලා. දර්ශනයක් කියලා කියන්නේ අපි මොකක් හරි දෙයක් දිහා බලන විදිය නැත්නම් ඒ දේ විග්‍රහ කරගන්න විදිය. ජීවිතය ගැන වෙන්න පුළුවන්, ලෝකය ගැන වෙන්න පුළුවන්, නැත්නම් ආදරය ගැන වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් දිහා අපි බලන්නේ යම් කිසි දර්ශනයක් මත ඉඳලා. ඒක අපි දැනුවත්වම හරි නොදැනුවත්වම හරි සිද්ධ වෙන දෙයක්. උදාහරණයකට අපි ජීවිතය ගත්තොත් මේ ජීවිතේ ඔයා පිළිගන්න යම් කිසි දර්ශනයකට අනුව තමයි ඒ ජීවිතයට අදාළ තීරණ ගන්නේ. ජීවිතය තුළ හැසිරෙන්නේ. ඒ ජීවිතයේ අනිකුත් විවිධ දේවල් සිද්ධ කරන්නේ. ඒ වගේම තමයි මේ ආයෝජනයටත් අපිට යම් කිසි ෆ්‍රේම්වර්ක් එකක් යම් කිසි ෆිලොසොෆි එකක් අවශ්‍ය වෙනවා අපේ ඒ ආයෝජන වැඩ කටයුතු ටික කරගෙන යන්න. ඉතින් මුලින්ම අපි හිතලා බලන්න ඕන දෙයක් තමයි මේ ආයෝජනයේදී අපිට මොකටද මේ වගේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකක් අවශ්‍ය වෙන්නේ. මේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකක් තියෙන එකේ පළවෙනි වැදගත්කම තමයි ඔයාව ආයෝජන ජීවිතය තුළ ඉමෝෂනල් තීරණ ගන්න එකෙන් වළක්වනවා. මොකද අර ජීවිතේ වගේම තමයි මේ ආයෝජනය කරන්න යද්දිත් ඔයාට ඉමෝෂනල් වෙන්න ඕන තරම් අවස්ථා එනවා. ඔයාට බය හිතෙන අවස්ථා එන්න පුළුවන්, ලෝභ හිතෙන අවස්ථා එන්න පුළුවන්. එහෙම නැත්නම් තරඟකාරී බවක් දැනෙන අවස්ථා එන්න පුළුවන්. ඉතින් මේ හැම අවස්ථාවකදීම ඉමෝෂන්ස් වලට අනුව තීරණ ගන්න ගියොත් අපේ ආයෝජන ඉලක්ක වරදින්න පුළුවන්. එතකොට මේ ඉමෝෂනල් තීරණ අතහැරලා හරි තීරණය ගන්න ඔයාව ගයිඩ් කරන්නේ ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එක. දෙවෙනි කාරණේ තමයි මේ ආයෝජන ශාස්ත්‍රයට ආවමත් ඔයාට විවිධ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆිස් හම්බෙන්න පුළුවන්. උදාහරණයකට කිව්වොත් ඔයා රොබර්ට් කියෝසාකිගේ පොතක් කියවලා ඊළඟට වොරන් බෆෙට්ගේ පොතක් කියවන්න ගියොත් ඒ දෙන්න ආයෝජනය පිළිබඳව දකින විදිහේ සමානකම් ටිකක් තියෙනවා. ඒ වගේම ලොකු වෙනස්කම් ටිකකුත් තියෙනවා. සමහර විට ඔයා වොරන් බෆෙට්ගෙන් අදහසක් අරගෙන ඔයා තීරණය කරනවා මම දැන් එමීට කම්පවුන්ඩ් කරගෙන මේ කාලයක් තිස්සේ දීර්ඝකාලීනව ඔයාගේ ආයෝජන සැලැස්ම ක්‍රියාත්මක කරනවා කියලා. ඒ අතරේ ඔයාට යම්කිසි කෙනෙක් ඇවිල්ලා කිව්වොත් ඊට වෙනස් විදිහේ ෆිලොසොෆි එකකට අදාළ උපදේශයක් දුන්නොත් නැත්නම් ඒක මේකට වඩා හොඳයි කියලා අදහස් දැක්වුවොත් ඔයාට ඒ ආයෝජන දර්ශනය ගැන පැහැදිලි අදහසක් නැත්තම් ඔයා මේකෙන් ඒකට යන්න පුළුවන්. එතකොට ওই විදිහට කාලෙන් කාලයට එක එක උපක්‍රම වලට මාරු වෙන්න ගියාම
වාට ස්ථාවරව ඍජු ඉලක්කයකට ඔයාගේ ආයෝජන ගමන මෙහෙවන්න තියෙන හැකියාව නැති වෙලා යනවා. ඉතින් අන්නේ කාරණය නිසාත් ඔයා තේරුම් අරගෙන ඉන්න එක වැදගත් වෙනවා. ලෝකයේ මෙහෙම මේ විවිධ ආයෝජන උපාය මාර්ග ආයෝජන දර්ශන තියෙනවා. එතකොට මම මේ වගේ මෙන්න මේක මම තෝරගෙන තියෙනවා. එහෙනම් මේක තමයි මම දිගටම ෆලෝ කරන්න ඕනි කියන තීරණය ගන්න පුළුවන් වෙන්නේ ඔයාට මේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆීස් ගැන අවබෝධයක් තිබුණොත් තමයි. කොටස් ආයෝජනයට අලුතෙන් එකතු වෙච්ච ඕනම කෙනෙකුට සිද්ධ වෙන දෙයක් තමයි දැන් උදාහරණයකට ගත්තොත් අර පහුගිය දවස්වල ට්‍රම්ප් මහත්තයා සිද්ධ කරපු දේවල් හින්දා මාකට් එකේ හොඳ ට්‍රේඩින් ඔපචුනිටි එකක් නිර්මාණය වුණා. එතකොට ඔයා ඒ කාලේ වෙනකොට අනුගමනය කරමින් හිටියේ මොකක් හරි long term investing philosophy එකක්. මෙහෙම අවස්ථාවක් ආවා කියලා ටක් ගාලා අර කර හිටපු වැඩේ නවත්තලා ගිහිල්ලා අර ට්‍රේඩින් සඳහා ස්ටොක්ස් එකතු කරන්න ගත්තොත් ඔයාට වර්ධින්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ආයතව කවුරුහරි කිව්වොත් ඉස්සරහට AI කම්පනීස් තමයි නැත්තම් මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කම්පනීස් තමයි ලොකුවටම වර්ධනය වෙන්නේ. නැත්තම් මේ රිනියුබල් එනර්ජි කම්පනීස් තමයි ඉස්සරහට හොඳටම වර්ධනය වෙන්නේ. ඉතින් ඔයා කර හිටපු ඇනලිසිස් ඔක්කොම අතහැරලා ගත්තු තීරණ ඔක්කොම අතහැරලා අර AI ස්ටොක්ස් පස්සේ හරි නැත්තම් ටෙක් කම්පනීස් පස්සේ හරි යන්න ගත්තොත් නැවතත් වර්ධින්න තියෙන අවස්ථාව ගොඩක් වැඩි. මොකද AI ස්ටොක්ස් ඉස්සරහට අනිවාර්යයෙන්ම වර්ධනය වෙන්න පුළුවන්. ඒ වයින් හොඳ රිටර්න් එකක් දෙන්නත් ඉඩ තියෙනවා. නමුත් ඔයා දැනට අරගෙන තියෙන කොටස් ටික යම්කිසි ෆිලොසොෆි එකක් මත පිහිටලා යම්කිසි තීරණයක් මත පිහිටලා වෙන්න පුළුවන් අරගෙන තියෙන්නේ. එතකොට ඒ ෆිලොසොෆි එකට අදාළව ඔයාගේ රිටර්න් එක ලබා දෙන්න තියෙන අවස්ථාව මේක නොවෙන්න පුළුවන්. ඒක තව ඉස්සරහට සිද්ධ වෙන දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ විදිහට මේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆීස් ගැන අවබෝධයක් තියෙන එක වැදගත් වෙනවා. මේ මාකට් එකේ ඇති වෙන ගොඩක් අවස්ථා අතරින් තමන්ගේ ෆිලොසොෆි එකට අදාළව තමන්ගේ ස්ට්‍රැටජි එකට අදාළ අවස්ථා ටික ෆිල්ටර් කරලා ලබා ගන්න. මොකද මේ මාකට් එකේ ඇති වෙන හැම අවස්ථාවක්ම අපිට ගන්න පුළුවන් කියලා එකක් නැහැ. ඒක කරන්න බැරි වැඩක්. ඒ නිසා තමයි අපිට මේ විදිහට යම්කිසි ෆිලොසොෆි එකක් මත පිහිටලා අපිට අදාළ අවස්ථා ටික විතරක් ග්‍රහණය කරගන්න එක වැදගත් වෙන්නේ. එහෙනම් ඔන්න කියපු කාරණාත් එක්ක අපිට පැහැදිලි අපිට යම්කිසි ෆ්‍රේම්වර්ක් එකක් අපිට යම්කිසි දර්ශනයක් අවශ්‍ය වෙනවා කියන එක මේ ආයෝජන ගමන ඉස්සරහට අරගෙන යන්න. එතකොට අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ මේ ලෝකේ ක්‍රියාත්මක වෙන ලෝකේ ප්‍රකට ආයෝජකයෝ අනුගමනය කරන ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆීස් මොනවද කියන එක. පළවෙනි ෆිලොසොෆි එක විදිහට අපිට හඳුන්වන්න පුළුවන් මේ පැසිව් ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එක. මේ පැසිව් ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකෙන් කියන අදහස තමයි ඔයාට මේ මාකට් එක තේරුම් ගන්නවා කියන එක කරන්න බැරි වැඩක්. මාකට් එකේ තියෙන හොඳම ස්ටොක්ස් තෝරලා අරගෙන මාකට් එකට වඩා වැඩි රිටර්න් එකක් ගන්නවා කියන එකත් ඔයාට කරන්න බැරි වැඩක්. ඒ වෙනුවට ඔයා කරන්න තියෙන්නේ මේ මාකට් එකම ඔයා මිලදී ගන්න එක. එහෙම මිලදී ගත්තොත් මාකට් එකේ සම්පූර්ණ රිටර්න් එක අවුරුද්දට 120ක් නම් ඔයාට 120ම අනිවාර්යෙන් ලැබෙනවා. 125යි නම් ඒක අනිවාර්යෙන්ම ඔයාට ලැබෙනවා. ඉතින් මේ විදිහට මාකට් එකම කොහොමද අපි මිලදී ගන්නෙ? ඔව් මාකට් එකම මිලදී ගන්නවා නම් එක ක්‍රමයක් තමයි ඔයාට පුළුවන් ඉන්ඩෙක්ස් ෆන්ඩ් එක ආයෝජනය කරන්න. මොකද මේ ඉන්ඩෙක්ස් ෆන්ඩ් හදලා තියෙන්නේ සාමාන්‍යයෙන් මාකට් එකේ තියෙන හොඳම සමාගම් වල මාකට් කැපිටලයිසේෂන් එකේ අනුපාතයට සමානුපාත වෙන විදියට. ලංකාවේ නම් ඔයාට කරන්න පුළුවන් මේ S&P SL 20 දර්ශකයට අදාළ සමාගම් 20ෙම මාකට් කැප් එකට සමානුපාතික වෙන විදියට ඒ සමාගම් වල කොටස් ටිකක් ඔයා මිලදී අරගෙන ඒක මේන්ටේන් කරගෙන යන්න පුළුවන්. එතකොට ඔයාට කිසිම මේ සමාගම් ඇනලයිස් කරන්න ආයෝජන තීරණ ගන්න කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ අවුරුද්ද ඇතුළත මේ SL20 දර්ශකය 120ක රිටර්න් එකක් ලබා දුන්නා නම් ඔයාටත් ඒ රිටර්න් එකම ලබා ගන්න පුළුවන්. මාකට් එකට මුලින්ම එන කෙනෙකුට බොහොම පහසුවෙන් අනුගමනය කරන්න පුළුවන් ෆිලොසොෆි එක තමයි මේ පැසිව් ඉන්වෙස්ටිං ෆිලොසොෆි එක. දෙවෙනි ෆිලොසොෆි එක විදිහට අපිට හඳුන්වන්න පුළුවන් මේ වැලියු ඉන්වෙස්ටිං ෆිලොසොෆි එක. එතකොට මේකෙන් කියන්නේ මෙන්න මේ වගේ අදහසක්. ඔයා ස්ටොක් එකක් ගන්නවා කියලා කියන්නේ ඔයා බිස්නස් එකකින් කොටසක් ගන්නවා කියන එක. එතකොට මේ බිස්නස් එකට අදාළව ඕනම බිස්නස් එකකට ඊට අදාළ ඉන්ට්‍රින්සික් වැලියු එකක් කියලා එකක් තියෙනවා. ඉන්ට්‍රින්සික් වැලියු එකක් කියලා කියන්නේ ඒ ව්‍යාපාරයටම අනන්‍ය නිසංග වටිනාකමක්. එතකොට මාකට් එකේ ඒ ස්ටොක් එකේ මිල මේ නිසංග වටිනාකමට වඩා පහළ අවස්ථාවක තියෙනවා නම් ඔයාට ඒ ස්ටොක් එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඒ ව්‍යාපාරය විසින් ඔවුන්ට අදාළ ඉන්ට්‍රින්සික් වැලියු එක දිගින් දිගටම ස්ථාවරව වර්ධනය කරගන්නවා නම්
ඔයාට දිගටම ස්ටොක් එක තියාගන්න පුළුවන්. යම් කිසි දවසක ඒ ව්‍යාපාරය විසින් මේ වැලියු එක නැති කරගන්නවා නම් නැත්තම් මේ වැලියු එක අඩුවේගෙන යනවා නම් ඔයාට මේ කොටස් විකුණලා දාන්න පුළුවන්. එතකොට මේ ස්ටොක් එක ඔයා ළඟ තියාගන්නේ අවුරුදු 5ද 10ද නැත්තම් ජීවිත කාලය පුරාවටම කියන එක අදාළ වෙන්නේ සම්පූර්ණයෙන්ම මේ ඉන්ට්‍රින්සික් වැලියු එක මත. ඉතින් මේ සංකල්පය අරගෙන ආවේ බෙන්ජමින් ග්‍රෑම් කියන ආයෝජකයා විසින්. ගොඩක් අය දන්නවා මේ ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් කියන පොත ලියලා තින්නේ බෙන්ජමින් ග්‍රෑම්. ඔහුගෙන් පස්සේ මේ වොරන් බෆට් විසින් තවදුරටත් වැලියු ඉන්වෙස්ටිං කන්සෙප්ට් එක වර්ධනය කරා. තවත් ඉන්වෙස්ටිං ෆිලොසොෆි එකක් තමයි මේ growth investing philosophy එක. මේකෙදී ගොඩක් දුරට අවධානය යොමු කරන්නේ මේ දැනට උපයනට වඩා ඊළඟ අවුරුදු කිහිපය තුළ ඉතා විශාල වශයෙන් ආදායම් උපයන්න පුළුවන් සමාගම්වල ආයෝජනය කිරීම. මෙතනදී අර value investing concept එකේදී වගේ සමාගමේ value එක ගැන ලොකු අවධානයක් යොමු කරන්නේ නැහැ. ඒ වගේම සමාගම පවතින මිල මට්ටම පිළිබඳව ලොකු අවධානයක් යොමු කරන්නේ නැහැ. ඉස්සරහට සමාගම ඉතා වේගයෙන් 5 ගුණයකින් 10 ගුණයකින් තමන්ගේ ආදායම වැඩි කරගනී කියලා හිතන්න පුළුවන් නම් මේ growth investors-ලා ඒ වගේ stocks වල ආයෝජනය කරනවා. ගොඩක් වෙලාවට මේ කාලේ නම් ඔය AI stocks වල ආයෝජනය කිරීම, ඒ වගේම Nvidia වගේ advanced semiconductor companies වල ආයෝජනය කිරීම. මේක මේ විදිහේ growth investing model එකක් කියලා හඳුන්වන්න පුළුවන්. පීටර් ලින්ච් තමයි මේ growth investing philosophy එක බරපතල විදියට ප්‍රචලිත කරපු ආයෝජකයෙක් විදියට හඳුනා ගන්න ලැබෙන්නේ. ඊළඟ philosophy එක විදියට අපිට හඳුන්වන්න පුළුවන් මේ dividend investing කියන එක. මේක නම් කියනකොටම තේරෙනවා මේ dividend investor කෙනෙක් අනිවාර්යෙන්ම අවධානය යොමු කරන්නේ dividend ගෙවන කොටස් ගැන විතරයි. ඉතින් සමහර සමාගම් තියෙනවා ලොකු dividend yield එකක් තියෙන සමාගම්. ඇතැම් සමාගම් තියෙනවා අවුරුද්දෙන් අවුරුද්ද තමන්ගේ dividend එක වැඩි කරමින් ගෙවන සමාගම්. මෙන්න මේ වගේ සමාගම් ගැන තමයි මේ dividend investor කෙනෙක්ගේ වැඩිම අවධානය යොමු වෙන්නේ. ඉතින් මේ වගේ dividend stocks ටිකක් අරගෙන පෝර්ට්ෆෝලියෝ එකක් හදාගෙන ඉන්න කෙනෙකුට මාකට් එකේ වෙන දේවල් ගැන ලොකුවට වොරි වෙන්න දෙයක් නැහැ. මොන ප්‍රශ්නය ආවත් මේ කම්පනීස් හොඳට ලාභ ලබනවා නම් එයාට දිගටම ඩිවිඩන්ඩ් විදියට කෑෂ් ෆ්ලෝ එක ලැබෙනවා. පස්වෙනි ෆිලොසොෆි එක විදියට තමයි අපිට හඳුන්වන්න පුළුවන් මේ මොමන්ටම් ට්‍රේඩින් කියන එක. ඒ කියන්නේ කොටස් වෙනද පොලේ යන ට්‍රෙන්ඩ් එක අඳුරගෙන ඊට අදාළ කොටස් මිලදී ගන්නවා. ඒ වගේම යම් කිසි වෙලාවක මේ ට්‍රෙන්ඩ් එක බ්‍රේක් වෙනවා කියලා දැක්ක වෙලාවට මේ කොටස් ටික විකුණලා තමන්ගේ ප්‍රාග්ධන ලාභය ලබා ගන්නවා. ඉතින් මේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එක අනුගමනය කරන කට්ටිය තමයි මම අර කලින් වීඩියෝ එකේදීත් කියපු විදියට මේ ටෙක්නිකල් ඇනලිසිස්, මූවිං ඇවරේජස්, ඒ වගේම මාකට් ඉන්ඩිකේටර්ස් වගේ දේවල් පාවිච්චි කරලා මාකට් එකේ ට්‍රෙන්ඩ් එක අඳුර ගන්න උත්සාහ කරන්නේ. එතකොට මේක ඇවිල්ලා ඇක්ටිව් ඉන්කම් මෙතඩ් එකක්. ඒ වගේම රිස්ක් එක වැඩි ආයෝජන උපක්‍රමයක්. ඊළඟ ෆිලොසොෆි එක විදියට අපිට කියන්න පුළුවන් මේ කොන්ට්‍රේරියන් ඉන්වෙස්ටිං ෆිලොසොෆි එක. ඉතින් කොන්ට්‍රේරියන් කියලා කියන්නේ පරස්පර කියන වගේ අදහසක්නේ. එතකොට මේ කොන්ට්‍රේරියන් ඉන්වෙස්ටර් කෙනෙක් කරන්නේ හැම වෙලාවෙම මාකට් එකේ බහුතරය විසින් කරන දේට ප්‍රතිවිරුද්ධ දේ. හැමෝම ටෙක් කම්පනීස් පස්සේ නැත්නම් AI ස්ටොක්ස් පස්සේ යනවා නම් මෙයා ගිහිල්ලා බැංකින් සෙක්ටර් එකේ එහෙම නැත්නම් ඉන්ෂුරන්ස් සෙක්ටර් එකේ තියෙන කොටස් මිලදී ගන්නවා. ඒ වගේම තමයි මොකක් හරි මූල්‍ය අර්බුදයක් තියෙන වෙලාවක හැමෝම බැංකු වල ඒ වගේම ෆයිනෑන්ෂල් ඉන්ස්ටිටියුෂන්ස් වල ස්ටොක්ස් වලට බයි හැංගෙනකොට මෙයා ගිහිල්ලා අර බැංකු වල කොටස් මිලදී ගන්නවා. ඉතින් මේ විදිහට හැම වෙලාවෙම ඔහු විසින් සිද්ධ කරන්නේ අර මාකට් එකේ බහුතරය කරන දෙයට ප්‍රතිවිරුද්ධ දේ. ඊට පස්සේ හරි කාලය ආවම අර හැමෝම බය වෙච්ච ස්ටොක්ස් වලට නැවත ඉල්ලුම ඇති වෙනවා. මේ වගේ වෙලාවට අර කොන්ට්‍රේරියන් ඉන්වෙස්ටර් කෙනෙක් ලොකු ලාභයක් ලබා ගන්නවා. හරි. ඔන්නෝව තමයි ලෝකේ තියෙන ප්‍රධාන පෙළේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆීස්. එතකොට මේවා ගත්තාම 100%ක්ම හරි ෆිලොසොෆි එකක් කියලා මෙන්න මේකයි කියලා අපිට කියන්න බෑ. මේ හැම එකකම හොඳ ලක්ෂණ වගේම නරක ලක්ෂණක් තියෙනවා. හැබැයි හොඳ ලක්ෂණ වැඩි. ඒ වගේම සත්‍යයට ඉතාමත් ආසන්නයි කියලා අපේ තර්කයට අනුව අපේ view එකට අනුව විශ්වාස කරන්න පුළුවන්. ඒ වගේම ලෝකේ ගොඩක් අය අනුගමනය කරලා සාර්ථක වෙලා තියෙන ෆිලොසොෆි එකක් අපිට තෝරගන්න පුළුවන් අපි අනුගමනය කරන ඉන්වෙස්ටිං ෆිලොසොෆි එක විදියට.
ඔයාට ගැලපෙන ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකක් තෝරගනිද්දී ඔයාට මෙන්න මේ ප්‍රශ්න ටික ඔයාගෙන්ම අහලා බලන්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ තමයි මොකටද මම ආයෝජනය කරන්නේ? මොකද්ද මගේ ගෝල් එක? ඔයාගේ ගෝල් එක ඔයාගේ කැපිටල් එක ආරක්ෂා කර ගැනීම වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට දැනටමත් හොඳට සල්ලි තියෙනවා. මේ සල්ලි ටික උද්දමනයෙන් ආරක්ෂා කරගන්න එක තමයි ඔයා ආයෝජනය කිරීමේ පරමාර්ථය. එතකොට ඒ වගේ කෙනෙකුට අර පැසිව් ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එක එහෙම නැත්නම් ඩිවිඩන්ඩ් ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එක වගේ දෙයක් ගැන හිතලා බලන්න පුළුවන්. ඒ වගේම යම්කිසි කෙනෙක්ගේ පරමාර්ථය ටිකක් වැඩිපුර රිස්ක් එකක් අරගෙන ඉක්මනට තමන්ගේ සල්ලි ටික වර්ධනය කර ගැනීම නම් ඒ වගේ කෙනෙකුට අර growth investing method එකක් එහෙම නැත්නම් trading method එකක් ගැන හිතලා බලන්න පුළුවන්. ඒ වගේම යම්කිසි කෙනෙක්ගේ අරමුණ රිස්ක් එක ඉතාම අවම මට්ටමක තියාගෙන දීර්ඝකාලීනව තමන්ගේ ධනය වර්ධනය කරගන්න එක නම් උද්දමනයෙන් ආරක්ෂා කරලා තියාගන්න එක නම් ඒ වගේ කෙනෙකුට අර value investing method එක වගේ දෙයක් ගැන හිතලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමන් ඉන්වෙස්ට් කරන ගෝල් එකට අදාළව තමයි තමන්ගේ ෆිලොසොෆි එක තෝරගන්නත් ඕනේ. දෙවෙනි ප්‍රශ්නේ තමයි ඔයාගෙන් අහන්න ඕනේ ඔයාට දරා ගන්න පුළුවන් රිස්ක් එක නැත්නම් ඔයාගේ රිස්ක් ටොලරන්ස් ලෙවල් එක මොන වගේද කියලා. අපි උදාහරණයකට කිව්වොත් මේ මාකට් එක 30%ක් 40ක් විතර පහළ ගිහිල්ලා ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ගොඩක් අඩු අගයක් පෙන්වන වෙලාවට ඔයාට රැට හරියට නිින්ද යන්නෙත් නැත්නම් ඒ කියන්නේ ඔයාගේ රිස්ක් ටොලරන්ස් ලෙවල් එක ගොඩක් අඩුයි. ඒ වගේම තමයි ඔයා මේ ආයෝජනය කරන මුදල තව අවුරුද්දකින් දෙකකින් ඔයාට අනිවාර්යයෙන්ම ගන්න අවශ්‍ය වෙනවා නම් ඒ මුදල ඔයාට ගන්න බැරි වුණොත් ඔයා ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා රිස්ක් එක අඩු ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකකට යන්න ඕනේ. අන්න ඒ නිසා ඔයාගේ රිස්ක් ටොලරන්ස් ලෙවල් එකත් හරියටම තේරුම් ගන්න එක වැදගත් වෙනවා. ඔයා අනුගමනය කරන ෆිලොසොෆි එක මොකක්ද කියලා තෝරගනිද්දී. තුන්වෙනියට ඔයා හිතලා බලන්න ඕන දේ තමයි ඔයා මේ තෝරගන්න ෆිලොසොෆි එක ඔයාගේ පර්සනැලිටි එකට කොච්චර ගැලපෙනවද කියන එක. අපි හිතමු ඔයා වැඩි හිතන්න කැමති නැහැ, මොලේ වැඩි වෙහෙසවන්න කැමති නැහැ. සල්ලි දාලා ඒ ගැන හිතන්නේ නැතුව අතහැරලා දාලා ඉන්න තමයි කැමති. එතකොට ඒ වගේ කෙනෙක් අනිවාර්යයෙන්ම අර ට්‍රේඩින් වගේ ෆිලොසොෆි එකකට එහෙම නැත්නම් වැලියු ඉන්වෙස්ටිං වගේ ෆිලොසොෆි එකට ගිහිල්ලා හරියන්නේ නැහැ. ඒ වගේ කෙනෙක් අර පැසිව් ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකට එහෙම නැත්නම් ඩිවිඩන්ඩ් ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එක වගේ දෙයකට යන්න ඕනේ. ඒ වගේම අපි හිතමු ඔයා ගොඩක් තර්කානුකූලව හිතන්න කැමති. කරුණු හොයලා බලලා රිසර්ච් කරලා තීරණ ගන්න කැමති. ඒ වගේම ඉවසීමක් තියෙන. මෙන්න මේ විදිහේ කෙනෙකුට නම් අර වැලියු ඉන්වෙස්ටිං ෆිලොසොෆි එක වගේ දෙයකට යන්න පුළුවන්. අන්න ඒ වගේ ඔයාගේ පර්සනැලිටි එක ගැන ඔයාටම තමයි හොඳ අවබෝධයක් තියෙන්නේ. ඉතින් ඒකට ගැලපෙන විදිහේ ෆිලොසොෆි එකක් තෝරගන්නත් ඔයා මතක තියාගන්න ඕනේ. ඉතින් අපි මේ කතා කරපු කරුණු ටිකත් එක්ක මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති. අපි මේ ඉන්වෙස්ටිං ෆිලොසොෆි එක ෆලෝ කරාම අපිට ගොඩක් ලේසි ඒ ෆිලොසොෆි එක ඇතුලේ ඉඳගෙන අපේ ආයෝජන ස්ට්‍රැටජිස් ටික නැත්නම් අපේ ඉන්වෙස්ටිං ස්ට්‍රැටජිස් ටික මෙහෙවන්න. ඒක හරියට අපි අර ජීවිතේ ගන්න තීරණ යම්කිසි දර්ශනයක් මත පිටලා ගන්නවා වගේ. ඒ වගේම ඔයාගේ ආයෝජනයේ සාර්ථකත්වයත් ඔයාට බොහොම ලේසියෙන් මැනගන්න පුළුවන්. දිගටම එක ඉන්වෙස්ටිං ෆිලොසොෆි එකක් එක්ක වැඩ කරගෙන ගියොත්. ගොඩක් අය මුල් කාලේ ආයෝජනය පටන් ගනිද්දී මමත් ඇතුළුව සිද්ධ වෙන දෙයක් තමයි විවිධ ආයෝජන උපක්‍රම අතරේ අපි පැන යන එක. ඒ වගේම කොටස් වෙළඳ පොලේ නිර්මාණය වෙන විවිධ අවස්ථා හැම එකක්ම අල්ලගන්න උත්සාහ කරන එක. හැබැයි එහෙම කරන්න ගියාම අපිව අතරමං වෙන එක ඒ වගේම අපිට වරදින්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. හැබැයි මම මගේ අත්දැකීම ඔයාලට කිව්වොත් මේ විදිහේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆීස් ගැන පොඩි හරි අවබෝධයක් මුල් කාලේ ඉඳන්ම තිබුණ නිසා අර ට්‍රැක් පැනපු වෙලාවටත් ටක් ගාලා කල්පනා කරලා නැවත ට්‍රැක් එකට ගන්න පුළුවන්කම ලැබුණා. ඒකෙන් වෙන්න තිබුණු පාඩු ගොඩක් මග අරගන්නත් අවස්ථාව ලැබුණා. හරි. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් අපි මේ ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆීස් ගැන ඒ වගේම ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එකක් තෝරගන්නේ කොහොමද කියන දේ ගැන ඊටම කෙටියෙන් තමයි කරුණු සාකච්ඡා කරේ. ඉතින් ඉස්සරහට මේ එක ඉන්වෙස්ට්මන්ට් ෆිලොසොෆි එක ගැන ඉන් ඩීටේල් කතා කරොත් හොඳයි කියලා හිතනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ කමෙන්ට් වලින් ගොඩක් අය වැඩිපුරම කැමති ඉන්වෙස්ටිං ෆිලොසොෆි එක ගැන අපි මුලින්ම කතා කරමු. ඉතින් වෙනද වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙකුට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝ නරඹන්න subscribe කරලා තියාගන්න අපේ channel එක. ඒ ළඟම තියෙන bell button එකත් click කරලා තියාගන්න. එතකොට අපේ හැම වීඩියෝ එකක්ම miss නොකර බලා ගන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම් මේ Insight with Amit.